සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා Facebook account එක permanently delete කරන්න කොහොමද කියලා. ඒ වගේම WhatsApp account එකකුත් permanently delete කරන විදිය ගැන කලින් වීඩියෝ දෙකක් දාලා තිබ්බා. ඉතින් මේ වීඩියෝ එකට ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා Telegram account එක කොහොමද permanently delete කරන්න කියලා. ඉතින් මේ ගැන තමයි අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඒ වගේම Facebook account එක delete කරන විදිය සහ WhatsApp account එක delete කරන විදිය බලන්න ඕන නම් ඒ වීඩියෝස් වල link මම පල්ලෙහා description එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. ඔයාලට ඒ link වලින් ගිහිල්ලා ඒ වීඩියෝ බලන්න පුළුවන්. හරි එහෙනම් අපි බලමු කොහොමද ඔයාගේ Telegram account එක permanently delete කරන්න කියලා. ඉතින් ඔයා තාමත් වීඩියෝ එකට like එකක් දෙන්න නැත්නම් වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝත් එක්ක දිගටම එකතු වෙන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා channel එකට පුංචි support එකක් දෙන්න කියලා තාදෙට මතක් කරනවා. මෙන්න මේ වගේ web app එකකට තමයි අපි යන්න ඕනේ. මගේ phone එක මෙන්න මේ Chrome කියන app එකට තමයි මම යන්නේ. හරි මෙන්න මේ විදිහට ඔයාගේ ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙතන උඩ සර්ච් කරගන්න Telegram account delete කියලා. මෙන්න මේ විදිහට Telegram account delete කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ උඩින්ම Telegram website එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ website එකට තමයි අපි යන්න ඕනේ. මම මේ site එකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට මේ විදිහට search කරලා හොයාගන්න බැයි නම් ඒ link එකෙන් ගිහිල්ලත් මේ site එකට ඔයාලට යන්න පුළුවන්. මම දැන් මෙන්න මේ විදිහට මෙන්න මේ උඩ තියෙන site එක උඩ touch කරගන්නවා. හරි මේ විදිහට ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ delete account or message apps කියලා මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් your phone number කියලා තියෙනවා. මෙතනට අපි දෙන්න ඕන අපි delete කරගන්න ඕන Telegram account එක තියෙන phone number එක තමයි මෙතනට දෙන්න ඕනේ. මෙතනට ඔයාගේ phone number එක ඇතුළත් කරගන්න. මෙතනට ඔයාගේ phone number එක ගහද්දි මුලින්ම ධන 94ට ටයිප් කරගන්න. මොකද අපේ country code එක 94 නිසා. ඊට පස්සේ මෙතන බිංදුව නැතුව ඔයාගේ number එකේ ඊටු ටික මෙතනින් ටයිප් කරගන්න. හරි මම මෙන්න මේ විදිහට මගේ delete කරන්න ඕන Telegram account එක තියෙන phone number එක මෙතන ටයිප් කරගත්තා. මෙන්න මේ විදිහට ඔයාලා ධන 94 ගාලා බිංදුව නැතුව ඔයාගේ number එකේ ඊටු ටික ටයිප් කරගෙන පල්ලෙහා තියෙන මෙන්න මේ next කියන නිල් පාට බටන් එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ මේ number එකට code එකක් එනවා Telegram එකෙන්. මේ code එක අපි මෙතනට ඇතුළත් කරගන්න ඕන. හරි දැන් ඔයාලගේ Telegram app එක open කරගන්න. මම දැන් යනවා මගේ phone එකේ තියෙන Telegram එකට. මෙන්න මේ විදිහට Telegram app එකට යනවා. Telegram app එකට ගියට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Telegram කියලා එකකින් message එකක් ඇවිල්ලා ඇති. මෙන්න මේක උඩ touch කරගන්න. හරි මේකට ගියට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් ඇවිල්ලා තියෙනවා පෙන්නනවා. මේක ඔයාලට බලා ගන්න පුළුවන් this is your login code කියලා මෙන්න මේ වගේ code එකක් තියෙනවා. මෙන්න මේ code එක තමයි අපි අතනට type කරගන්න ඕනේ. මෙන්න මෙතන මේ තියෙන code එක ඔයා copy කරගන්න. එහෙම නැත්නම් මේක type කරගන්නත් පුළුවන් ඔයාලට. මෙන්න මෙතන තියෙන your login code කියලා මේ V9U මෙන්න මේ වගේ code එකක් තියෙනවා. ඔයාගෙත් මේ වගේ දිග code එකක් ඇති. මේ code එක type කරගන්න අපි අර delete කරන්න යන්න මෙන්න මේ confirm code කියන තැනට මම දැක මේ විදිහට type කරගන්නවා. හරි මම මෙන්න මේ විදිහට මට ආව code එක මෙතන type කරගන්නවා. ඔයා මේ code එක type කරගද්දි මේකේ capital simple බලලා හරියටම type කරගන්න. ඔයාලට මෙතන මෙන්න මේ විදිහට code එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන code එක මේ විදිහටම capital simple මාරු කරන්නේ නැතුව මේ විදිහටම හරියට type කරගන්න. type කරගෙන ඔයාලට පල්ලෙහාන් පෙන්නනවා මෙතන sign in කියලා මෙන්න මේ වගේ නිල් පාට බටන් එකක් තියෙනවා. මෙන්න මේක උඩ touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. your Telegram co කියලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයාලට පෙන්නනවා delete account කියලා මෙන්න මේ වගේ දෙවෙනි ටිකක් තියෙනවා. මෙන්න මේ delete account කියන එක උඩ touch කරගන්න. මම මෙන්න මේ විදිහට delete account කියන එක උඩ touch කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා delete your account කියලා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට එනවා. මෙතන ඔයාගේ phone number එක පෙන්නනවා මෙන්න මේ විදිහට. පල්ලෙහෙන් අහනවා why are you leaving? ඒ කියන්නේ ඔයා Telegram අයින් කරන්නේ ඇයි කියලා මෙයාලා හේතුවක් අහනවා. මෙතනට ඔයාලට කැමති දෙයක් type කරගන්න පුළුවන්. මම මෙතන type කරනවා I change my number කියලා මෙන්න මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ පල්ලෙහෙන් ඔයාලට බලා ගන්න පුළුවන් delete my account කියලා එකක් තියෙනවා. මෙන්න මේ delete my account කියන නිල් පාට කොටුව වල touch කරගන්න. ඊට පස්සේ ඔයාලට are you sure කියලා මෙන්න මේ වගේ message එකක් pop up වෙනවා. මේක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රතු පාටින් තියෙනවා yes delete my account කියලා බටන් එක. මෙන්න මේක උඩ touch කරගන්න.
හරි ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා your account was successful delete from our system කියලා. මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන් come back soon කියලා. account එක ඔයාගේ account එකත් සාර්ථකව delete වුණා නම් මෙන්න මේ විදිහට your account was successfully delete from our system කියලා මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඔයාගේ Telegram account එක ඔයාලට සාර්ථකව delete කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලා delete කරන්න යද්දි account එක delete කරන්න යද්දි මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ආව නම් ඒවත් පල්ලෙහෙන් comment කරන්න. මම ඔයාලට comment වල reply කරන්නම්. ඉතින් වීඩියෝ එකෙන් නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතෙනවා. වීඩියෝ එක හදන channel එක subscribe කරන්න. ඒ වගේම නොදන්න අයවලට ඔයාලට වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.